තෙරුවන් සරණයි. 2570 වෙනි වෙසක් උත්සවය සමරන මේ මොහොතේදී ගම්පොළ උඩ පළාත ඓතිහාසික අම්බුලුවාව පරිශ්‍රමයේ 29 30 31 යන තෙදින තුල මෙවර වෙසක් කලාපයක් බවට පත් කිරීම පිළිබඳව විශේෂයෙන්ම හිටපු අමාත්‍ය වර්තමාන පාර්ලිමේන්තු මන්ත්‍රී නීතිඥ අනුරාධ ලංකා ජයරත්න මහත්මයා ඇතුළු කාර්ය මණ්ඩලය මේ වෙනකොට සියලු කටයුතු අවසන් කර ඇත. විශේෂයෙන්ම ගම්පොළ වෙසක් කලාප කීපයක් අග්‍ර අමාත්‍යතුමන් සිද්ධ කළ තියෙන එවකට ඉන් අනතුරුව අම්බුලුවාව මේ පරිසරය තුළ මුල් අවස්ථාවට දෙස් විදෙස් සංචාරකයන්ගේ ආකර්ෂණය ලබාගෙන තිබෙන මෙම ස්ථානයේ වෙසක් කලාපයක් කිරීම පිළිබඳව බොහෝ දෙනාට පැමිණ විශේෂයෙන්ම දැක බලාගෙන සතු වෙන්න පුළුවන් අවස්ථාව පිළිබඳව මේ අවස්ථාවේදී පුණ්‍යානුමෝදනාවෙන් සිහිපත් කර සිටිනවා. ඒ වගේම වර්තමාන මන්ත්‍රීතුමන් වන අපේ අනුරාධ ලංකා ජයරත්න මැතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලයට විශේෂයෙන් මේ අවස්ථාවේදී පුණ්‍යානුමෝදනා කරනවා. ඔබ හැම දෙනාමත් ඒකට සම්බන්ධ වෙලා දැක බලාගෙන සතුට කාරණා විශේෂයෙන් මේ අවස්ථාව සිහිපත් කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. සම්බුදු එළියෙන්.